ඔන්න අදත් සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා BNA studio වෙතට. ඔන්න අද තියෙන වෙනස්ම කතාවක්. මේක ලංකාවේ ෆිල්ම් එකක් වගේම මේකේ ඉන්නේ සුපිරිම කාස්ට් එකක්. මියෝනා ඩි සිල්වා, වසන්ත කුමාරවිල, අනුරාධ මල්ලවාරච්චි වගේ සුපිරි තරු ටිකක් එක්ක කරපු වැඩක්. මේකේ නම තමයි සෝනා කියන්නේ. ඔව්, මේක ඇවිත් නම් ටික කාලයක් වෙනවා. මේකේ ෆයිට් ටික මෑතකදී ආපු ෆිල්ම් වලට වඩා හොඳයි කියන එක තමයි මගේ අදහස. මේකේ තනිකරම තියෙන සහෝදර ප්‍රේමයක් උදෙසා කරන සටනක්. ඉතින් මේ ෆිල්ම් එකේ ලින්ක් එකත් මං කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියන්නම්. මේ ෆිල්ම් එක ලංකාවේ වැදුණු වෙනස්ම ෆිල්ම් එකක් කියලායි මට හිතෙන්නේ. ලංකාවේ මේ වගේ ෆිල්ම් නිෂ්පාදනය වෙන එක ගැන ඇත්තටම සතුටුයි. මෑතකදී ආපු ෆිල්ම් සියල්ලම හොඳයි කියන එක තමයි මට කියන්න තියෙන්නේ. ඒ වගේම මේ සෝනා ෆිල්ම් එකේ අවසානය කුතුහලයක් සමගින් තමයි නිමා වෙන්නේ. මේ කතාවේ සිද්ධ වෙන සියලුම දේවල් සාධාරණීකරණය කිරීමට හැකියාවක් තියෙනවා. මං මේක ගැන වැඩිපුර කියවන්න යන්නේ නෑ. ලින්ක් එකෙන් ගිහින් බලන්න. එතකොට තමයි ඒකේ ආතල් එක ඇත්තටම ගන්න පුළුවන්. මියෝනා පොලිස් කාන්තාවක් විදිහට මේ චිත්‍රපටියට රංගනයෙන් දායක වෙනවා. වසන්ත කුමාරවිල සෝනගේ එක් චරිතයක් නිරූපණය කරනවා. මීටත් වඩා මම කියන්න බෑ. මොකද එහෙම වුණොත් ඔයාලා බලන්නේ නෑ. යන්න ගිහින් බලන්න, අදහස කමෙන්ට් කරගෙනම යන්න. ඉතින් එහෙනම් මට යන්න අවසරයි. අපිව ෆලෝ කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, යාළුවන්ට පේන්න ෂෙයා කරන්න. සුබම සුබ දවසක් වේවා. තවත් පොඩි දෙයක් මතක් කරන්න තියෙනවා. ඉස්සරහට ඕන ෆිල්ම් මොනවද කියලා කමෙන්ට් කරගෙනම යන්න.